Hello my dear students, can you remember me? Can you remember the Success Online English class? I'm your English sir Sudarshana Kumarage. After a long time, I thought to start the English class and seminars because of the request of the students and the parents. ආදරණීය ශිෂ්‍ය ශිෂ්‍යාවනි, මතකද මාව සුදර්ශන කුමාරගේ කුරුණෑගල ඉඳලා මුළු ලංකාවටම ඉංග්‍රීසි උගන්වපු සර්. ඒ වගේම සක්සස් ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාස් එක හේතු කාරණා ගණනාවක් නිසා තාවකාලිකව නතර කරලා තිබුණ සක්සස් ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාස් ජනහද රූපවාහිනී චැනලයේ අනුග්‍රහයෙන් ඔන්න අපි නැවතත් ආරම්භ කරනවා ලංකාව පුරාම ඉගෙන ගන්න ඔයාලට නොමිලේ සම්මන්ත්‍රණ වලට සහභාගී වෙලා මේ උගන්වන ක්‍රමවේදය සහ අලුතෙන් එකපාරටම ඔබේ දැනුම වැඩි කරගන්නේ කොහොමද? Suddenly how can you develop your English knowledge? How can you improve your writing and speaking and reading and listening knowledge? You can understand, you can realize through the free seminars. එහෙමනම් අපි මෙන්න ඔබට ආරාධනා කරනවා සම්බන්ධ වෙන්න 1 2 ශ්‍රේණි ළමයි. 1 2 ශ්‍රේණි අපේ ආදරණීය ශිෂ්‍ය ශිෂ්‍යාවන් සෙනසුරාදා හරියටම 6ට සම්බන්ධ වෙන්න නොමිලේ සම්මන්ත්‍රණයට යාළුවෝ, හිතවත් අය, දෙමව්පියෝ ඔක්කොම වාඩි වෙන්න. ඒ වගේම 3 4 5 ශ්‍රේණි සියලුම දෙනා පාසල් පොත, වැඩපොත, විභාග ප්‍රශ්න පත්‍ර, ඒ වගේම ලිවීම, කියවීම, කතා කිරීම කොහොමද උගන්වන්නේ කියන එක පැහැදිලි කරන්න ඔන්න ඉරිදා හවස 6ට නොමිලේ සම්මන්ත්‍රණයට සම්බන්ධ වෙන්න. ඒ වගේම 6 7 8 ශ්‍රේණි ආදරණීය ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඔන්න සම්බන්ධ වෙන්න සෙනසුරාදා රාත්‍රී 8 සිට 10 දක්වා. ඒ වගේම 9 10 11 ශ්‍රේණි ආදරණීය ශිෂ්‍යාවන් ඔයාලා හැමෝම යාළුවොත් එක්ක අම්මලා තාත්තලාත් එක්ක සම්බන්ධ වෙන්න ඉරිදා රාත්‍රී 8 සිට 10 දක්වා. මේ කාලසටහනට අපි පැහැදිලි කරලා දෙනවා කොහොමද ලංකාවේ ඉංග්‍රීසි අධ්‍යාපනයේ පාසල් විෂය නිර්දේශය ඉතාම කෙටි කාලෙකින්, ඒ වගේම ලිවීම, කියවීම, කතා කිරීම ඉතාමත්ම කෙටි කාලෙකින් කොහොමද ඉංග්‍රීසි කතා කරන්න, ලියන්න කියන එක කියලා දෙන වැඩසටහන සම්බන්ධ වෙන හැමෝම යාළුවොත් එක්ක සෙනසුරාදා සහ ඉරිදා අමතක කරන්න එපා. අපි Zoom link එකෙන් සම්බන්ධ වෙනවා Success Online English. ඒ වගේම මතක තියාගන්න ගමින් ගමට, නගරයෙන් නගරයට ඔන්න නායකයෝ, ශිෂ්‍ය නායකයෝ පත් කරලා ඔයාලට ඉංග්‍රීසි උගන්වන තරම් දැනුමක් ලබා දෙන Success Online English ලංකාව පුරාම ආරම්භ කරන්නටයි දැන් සූදානම් වෙන්නේ. වාසි ගොඩයි, ත්‍යාග ගොඩක් ලබාගෙන ලස්සනට ඉංග්‍රීසි භාෂාව කතා කරන්න ලියන්න හුරු කරන වැඩසටහන සම්බන්ධ වෙන්න මම ඔයාලගේ ආදරණීය ඉංග්‍රීසි සුදර්ශන කුමාරගේ..